කින්නර පිටින් ඉගිලිලා යන යකඩ හීන මළුවේ මල් පිපෙනවා රබෝ මැයි සිත් කැනවි සුවඳ ගැලුවේ. උන් හිතට අපේ ඈත ඉඳන් මිතුරු සිනා හෙළුවේ. අපි පොතට කලින් හැමදාමත් පිට කවරෙම බැලුවේ. අපි පොතට කලින් හැමදාමත් පිට කවරෙම බැලුවේ. අපි පොතට කලින් හැමදාමත් පිට කවරෙම බැලුවේ. අපි පොතට කලින් හැමදාමත්.